Sri Lanka Hotel Himayange Sangame Upasabhapati ada api me madhi sakatchawa kandawanne yukthiya mehewima yatate me sancharaka vyapare ape hotel himiyekuta siddha una ayukthiyak pilabandawa rata hamuwe me madhi sakatchawa tulin sadharanayak laba ganeema sadaha rata hamuweema toroturu anawarane kirima sadahai etakota ma samaga me welawae sambandha wenawa Emma Seoul Beach restoran ke adipati tuma adhyakshaka varayek wena Sampath Attatage mathithuma etumat magen passe me sambandha karunu anawarana kirimata niyamitai ing api palamuwenma me maadhya sahakatchawa sandaha maadhya awarane laba dun maadhyavediyen itamat gauruwen yutuwa piligan etakota api attatama pahugiya dawas wala dakka me yukthiya mehewima tulin මේ සංචාරක ව්‍යාපාරේ මේ රටේ ආර්ථිකය ගොඩනැංවීම සඳහා පහුගිය කාලයේ ඩොලර් සංචිතය හිඳින තියෙන වෙලාවේ මේ විදේශිකයෝ මෙහෙට ඇවිල්ලා මේ සංචාරක ව්‍යාපාරයේ තුලින් මේ රටේ ආර්ථිකය ගොඩනැංවන අවස්ථාවකදී තමා මේ ඉතාමත් අසික්කිත මූසල වැඩේ සිද්ධ වෙන්නේ. එතකොට මේ රටේ ව්‍යාපාරිකයෝ ව්‍යවසායකයෝ තාමත් තමන්ගේ මුදල් වියදම් කළා තමත් විශ්වාසවන්තය මේ සංචාරක ව්‍යාපාරයට නැඹුරු වෙලා ඒ තුලින් රටේ ආර්ථිකය ඩොලර් සංචිතය උඩට උස්සන්න කටයුතු කරන මේ වෙලාවක තමයි තමත් අවාසනාවන්ත විදිහට මේ දෙහිවල සෝල් බීච් රෙස්ටුරන්ට් එක විනාශ කළා දාන්නේ අමු අමුවේ මේ අවුරුද්ද ලබනකොටම එහෙනම් අපි කියනවා මේ ආණ්ඩුවට පැහැදිලිව මතයක් තියෙන්න ඕනේ මේ කරන්නේ සංචාරක ව්‍යාපාරයේද සංචාරක මර්ධනයේද කියන එක. එඳ අපි අහනවා මේ වෙනකොට අපි දන්න තොරතුරුත් අනුව අපි දැක්ක අද දින පොලිස් මාධ්‍ය ප්‍රකාශකවරයා දැන් ප්‍රකාශයක් කරනවා දැන් අන්න එතුමලා මේකෙන් ලිස්සලා යන්න ලැහැත්ති. අපි සංචාරක ව්‍යාපාරයේ ඉදිරියේ ඉන්න හෝටල් හිමියන් වශයෙන් අපි මෙන්න මෙහෙම දෙයක් අහනවා. මේ හෝටලේ යම් කිසි අකටයුත්තක් සිදු වුණා නම් මේ අනීතික විදියට කඩා ඉවත් කරන්න මේ රටේ ජනාධිපති අනදුන්නද සංචාරක ඇමති අනදුන්නද සංචාරක සංවර්ධන අමාත්‍යාංශය අනදුන්නද එහෙම නැත්නම් කවුද මේකට අනදුන්? එහෙනම් අපි අහනවා මේ රටේ ආර්ථිකය ගොඩනැංවීම සඳහා ඒ ව්‍යාපාරිකයෝ තුන්දෙනෙක් මේක ඇතුළේ ඉන්නවා අපිට අදාළ නැහැ ව්‍යාපාරිකින්ගේ වතගොත. අපි මේ කතා කරන්නේ සංචාරක ව්‍යාපාරය ගැන. එතකොට දේශීය ව්‍යාපාරිකයා සුරකින්නේ මෙහෙමද? එතකොට ඉතමත් තමන්ගේ ධනය මේ ධනය හොයපගෙන ප්‍රශ්නයක් තියෙනවා නම් ආණ්ඩුවට තියෙන ක්‍රමවේදයක්. හැබැයි ඒ බිල්ඩින් වලින් පලි ගන්න බෑ. එතෙන්ද ගිය ඕන කෙනෙකුට ඇහැට කඳුලක් එනවා සංචාරක ව්‍යාපාරයේ යෙදලා ඉන්න අපි. විදේශිකයෝ කී දෙනෙකුට විදේශිකයෝ තුලින් මේ රට ආර්ථිකයක් ගෙන ආපු මේ ආයතනේ කඩා බිඳලා දාලා තියෙන විදිය දැක්කම. එතකොට අපි කියනවා මේකට අනුමැතිය දුන්නේ කවුද? දැන් පොලිසිය කියනවා මේ වෙනකොට අපි දුන්නේ ආරක්ෂාව විතරයි. එතකොට අපි අහනවා පොලිසියෙන් පොලිස් ප්‍රතිතුමාගෙන් ඒ වගේම මේරේ මහජන ආරක්ෂක ඇමති තිරාන් අලස්මැත්තුමාගෙන් අපි අහනවා හැබැයි මේ පොලිසියට වෙරළ සංරක්ෂණ දෙපාර්තමේන්තුවෙන් එදා මේ 2024 ලබනකොටම උදේම ගිහිල්ලා මේ රටේට සුනාමියක් ගැහුවා වගේ මේ හොටෙල් එක කඩලා දාන්න අණ දුන්නේ කවුද? එතකොට පොලිසිය මේක වෙරළ ආරක්ෂණ ඇවිල්ලා පොලිසියෙන් ගල්කිස්ස පොලිසියෙන් දෙහිවල පොලිසියෙන් මේක ඉල්ලුවාම ඔබතුමාලා උසාවිය නියෝගේ බැලුවද? දැන් අපි ගිහිල්ලා කිව්වොත් පොලිසියට මම යනවා මෙන්න මේක කඩන්න අරක කඩන්න යනවා කිව්වොත් රජයේ වෙන ආයතනයක් කිව්වොත් එහෙම අපිට මේක අයින් කරන්න ඕන. එතකොට ඒකේ තියෙන ප්‍රොසෙස් එකක් තියෙනවා ප්‍රොසීඩිය එකක් තියෙනවා කරන ක්‍රමවේදයක් තියෙනවා. ඒ ක්‍රමවේද සියල්ලකින්ම බැහැර වෙලා තමා මේක කළා තියෙන්නේ. ඒ නිසා පොලිසියට බෑ මේ වෙලාවේ අත හොද ගන්න මේ වැඩේ. අපි කියනවා පැහැදිලිවම මේ ආයතනේ කඩා බිඳලා තියෙන්නේ පෞද්ගලික කෝන්තරයක් පිරිමීම සඳහා. ඇයි අපි එහෙම කියන්නේ? අපි ඒතර නිරීක්ෂණය කරා බලපුවාම අපිට තේරෙන දෙයක් තමයි ඒ වගේම ඒ ලයින් එකට මහදපු තව හොටෙල් සංඛ්‍යාවක් දිගටම තියෙනවා. එතකොට අපි අහනවා වෙරළ සංරක්ෂණ දෙපාර්තමේන්තුවෙන් රාජ්‍ය අමති අරුන්තික ප්‍රනාන්ද මැතිතුමාගෙන් අපිට පැහැදිලි කරන්න මේ නීතිය කොහොමද එකකට විතරක් බලපාන්නේ?
මේ ආයතනය මේ සෝල් බීච් ආයතනය මේ විදිහට කඩා ඉවත් කරන්න වෙරළ සංරක්ෂණ දෙපාර්තමේන්තුවේ මේක විත මේක අපි කියමුකෝ මේක උල්ලංඝනය කරලා තිනවා කියලා අපිට ගිහිල්ලා බලපුවාම එතන ලයින් එකේම තියෙන එකම විදියට හදාපු එකම සීමාවද මෙහා පැත්තේ රේල් පාර තියෙනවා එහා පැත්තෙන් වෙරළ තියෙනවා එතකොට මේක කඩන්නේ වෙරළ සංරක්ෂණ දෙපාර්තමේන්තුවෙන් ඇවිල්ලා CGR එකේ ප්‍රමාණ ප්‍රදේශී ඉඳන් කඩන්නේ එතකොට අපි මේ හොයලා බලපුවාම සම්පූර්ණම CGR එකෙන් බදු පදනම මත මුදල් ගෙවා අවසරය ලබාගත්ත රිසිට් මෙතන තියෙනවා එතකොට මෙතනම තියෙනවා මේ පම් පෙන්වන්න මෙන්න මේක තමයි දැන් තියෙන තත්ත්වය මේ හෝටලේ මෙන්න මේ විදිහට විනාශ කරලා තියෙන්නේ එතකොට මේ තියන්නේ සංචාරක සංවර්ධන අධිකාරිය සංචාරක සංවර්ධන අධිකාරිය ඒ වෙනුවෙන් ලබා දෙන ලයිසන් එක රෙජිස්ටර් කරලා තියෙන විදිය මේ මේක තමයි සංචාරක සංවර්ධන අධිකාරියෙන් සංචාරක ව්‍යාපාරයේ පවත්වගෙන යන්න ඕනම කෙනෙක් ඕනම දෙයක් දාලා කරගෙන යන්න බෑ ප්‍රමිතියක් තියෙන්න ඕන පොලිටියා කන්ට්‍රෝල් එකෙන් මේක ලබා දෙන්නේ ඉතින් මේවා ලබා දීලා තියෙනවා එතකොට අපි ඒ කියනවා මේ සියල්ලම ලබා දීලා තියෙන්නේ මේ ලිපිගොනු තිබුණ නිසා අනවසර ඉඩමක හොටෙල් එකක් හදලා මට බෑ ගිහිල්ලා සංචාරක සංවර්ධන අධිකාරිය ලියාපදිංචි වෙන්න ඈ එතකොට මේවා තිබුණ නිසානේ මේක දුන්නේ එතකොට අපි කියනවා මේ වෙනුවෙන් සංචාරක ඇමතුමා මොකද කියන්නේ එතකොට සංචාරක සංවර්ධන අධිකාරිය යටතේ ලියාපදිංචිලා ඉන්න ආයතනයක් මේ. එතකොට මේ ආයතනය විනාශ කිරීම සම්බන්ධව සංචාරක සංවර්ධන අධිකාරියේ මතය රටට හෙළි කරන්න ඕන. අපි දන්නවා මෙන්න මේ ක්‍රමය තුලින් මේ යුක්තිය පටන් ගන්නකොටම අපි කිව්වා සමහර විට අයුක්ති සහගත වැඩ වෙන්න පුළුවන්. ඒ කිව්වේ මොකද දන්නවද? අපිට මේක පටන් ගන්නකොටම තිරාන් අලස් මහජන ආරක්ෂක ඇමතුමා කිව්වා ඉවර කරලා දාන්න කියලා තියෙන්නේ මං කියලා. එතකොට මේ ක්‍රමයේ ඒකද? මේ ඉවර කරලා දාන ක්‍රමයේද මේ? මේ රටේ ජනතාවට සිවිල් අයිතියක් නැද්ද? එතකොට නීතියක් නැද්ද මේ රටේ? මේ සංචාරක ව්‍යාපාරය කියන්නේ මේ රටේ හදවත. එතකොට මේ වගේ අහස පොළව උහුලන් නැති වැඩ කරපුවම කොහොමද මේ සංචාරක ව්‍යාපාරයේ සිටින මිනිසු සංචාර ව්‍යාපාර ඉතාමත් අමාරු කාලයක් අපි ගත කරගෙන ආවේ කොරෝනා වසංගතයත් එක්ක මේ සංචාරක ව්‍යාපාරයේ පතුලටම කඩා වැටලා තිබුණා හැබැයි මට මෙතනට ගියාම තොරතුරු අරගන්න ලැබුණේ මේ ඒ හෝටල් එකේ අධ්‍යක්ෂක මණ්ඩලයෙන් හැබැයි මාස පහක් නෑ මේ තාම මේ හෝටල් එක විවෘත කළා තාමත් ලස්සනට අලංකාර විදිහට හදපු හෝටලයක් එතකොට මම කියනවා මේ රටේ වැදගත් සංචාරක ව්‍යාපාරයේ දිනු කරන්න කියන හැමදාම තප්පුලන හොටෙල් ටික නැත්තා විදේශිකයෝ ඇවිල්ලා අල්ලියගහ මන්දිරේ ජනාධිපති මන්දිරේ ඔය කියන ඇමතිවරුන්ගේ ගෙවල් වල දින්නේ මේ විදිහට කඩාගෙන යන අනිත් එක තමයි මෙතන තියෙන තව වැරදි පූර්වාදර්ශයක් අපි ඒක කියන්න ඕන හැබැයි හෙට අනිද්දාට ඔය කියන ක්‍රමයටම ඇවිල්ලා පුළුවන් ඊළඟ හෝටලේට පේනවනේ වැඩේ අපි දැන් අන්න දීලා තියෙන සොට් එක ඒක නිසා මෙච්චරක් ඕන අපිට මේ ක්‍රමයේ ඉදිරියට આવොත් කවුද වා කියන්නේ? එතකොට මේ සංචාර ව්‍යාපාරේ පවත්වාගෙන යන්න පුළුවන්ද අපිට? ඒ නිසා කරුණාකරලා අපි කියනවා ආණ්ඩුවට කියනවා පැහැදිලි ප්‍රකාශයක් කරන්න ඕන මේක. සංචාරක ව්‍යාපාරය කියන්නේ මේ රටේ යම් කිසි දෙයක් කරන මේ රටේ ආර්ථිකයට රුකුල් දෙන ආණ්ඩුවකට වගකීමක් බරක් නැති සංචාරක ව්‍යාපාරය. එයි මම එහෙම කියන්නේ. සංචාරක ව්‍යාපාරේ සංචාරක අමාත්‍යාංශයේ කී දෙනෙක් ඉන්නවද වැඩ කරන මිනිස්සු? මේ සංචාරක ව්‍යාපාරේ තනිකරම පෞද්ගලිකාංශයෙන් දුවන්නේ හෝටල් ටික පෞද්ගලිකාංශේ ගයිඩ් මහතුරු ටික පෞද්ගලිකාංශේ වාහන ටික පෞද්ගලිකාංශේ රජයේ තියෙනවා ආයතන ටිකක් පින්නවල සීගිරිය හැමතැනම තියෙනවා ඒ වගේ ටිකට් කරලා රජයේ ආදායම ගන්න හැබැයි අනිත්තේ සේවක සේවා ටික ඔක්කොම කරන්නේ අපි එහෙම හොයලා දෙන සල්ලි වලින් මේරට දිනු කරන්න ඒ නිසා අපි කියනවා දැන් ඉදිරියට යම් කිසි ප්‍රවණතාවයක් තියෙනවා අපිත් බලාගෙන ඉන්නවා ඒ නිසා හැබැයි මේ විදියට තර්ජනය කරලා මේ ආණ්ඩුවේ තර්ජනය කර මැරපිරිස් සංචාරක ව්‍යාපාරයේ හෝටල් වලට අත තියන්න එන්න එපා. පෞගිය දාසේ අපි දැම්මා වැලිගම හෝටල් එකේදී වෙඩි තියලා මේ බලය පෙන්නුවා මේකද යුක්තිය? කොහොම ඔය යුක්තිය කියලා නම දානකොට දාන්න අපි එන්නේ අයුක්තියට කියලා. ඒක නිසා අපි කියනවා
වගකිය යුතු ඉස්සරහට ගෙන්නන්න ඕනේ මේක. වගකිය යුතු ගෙන්නන්න මේ මිනිසුන්ගේ සල්ලිත් එක්ක මිනිසුන්ගේ ශ්‍රමයත් එක්ක සෙල්ලම් කරන්න බෑ. මේක අපි අහන්නේ වෙල්ල සංරක්ෂණ දෙපාර්තමේන්තුව මේ හෝටලය මේ අධ්‍යක්ෂකවරු එක දවසින් ගෙනල්ලා තිබ්බද මෙතන? නෑ කාලයක් හැදුවා. එතකන් ඔය අමාත්‍යංශල මිනිසු පොල් ගෑවද? දැන් ඒ මිනිසුන්ට දෙන දඬුවම් මොකක්ද? වහාම ඒ කට්ටිය ගැන නීති ක්‍රියාත්මක කරන්න ඕන මේක නීති විරෝධී නම්. ඒ නීති විරෝධී නම් මේ ආයතන නීති විරෝධී තියෙනවා නම් මේවට අනුබල දුන්නේ කවුද? ඒවට උපදෙස් දුන්නේ කවුද? ඒ වගේම මේවා හදරකම් බලන් හිටියේ කවුද? මේ රෑ ඉඳන් එළි වෙනකොට මේ ආයතනේ බිහි වුණේ නෑ මෙතන. කාලයක් මාස ගාණක් ඔබතුම මාස කීයක් හදුවද? අවුරුදු එකමාරක් විතර හදලා තියෙනවා. එතකොට මේ වෙළඳ සංරක්ෂණ දෙපාර්තමේන්තුව ඔය කියන පොලිසිය ලංකාවේ හිටියේ නැද්ද? ඒ හින්දා මෙතන පැහැදිලිවම නීති විරෝධී ක්‍රියාවක් කළා තියෙනවා කියන එක අපි සංචාරක හොටෙල් හිමියන්ගේ සංගමයේ වශයෙන් ප්‍රකාශ කරනවා. එහෙනම් මේකට නීතිය ක්‍රියාත්මක වෙන්න ඕනේ. හෙට අනිද්දාට යන්න පුළුවන් මේක පිළලයක් වෙලා සංචාරක ව්‍යාපාරයේ හොටෙල් වලට. බලා මෙච්චරක් දියලා නැත්තම් කඩනවා. මොකක් හරි නමක් දාලා කඩනවා. අපි ඒක තමයි කිව්වේ අර එදා ටිරානලස් කියනකොට දැන් එන පොට නම් එන්නේ යුක්තිය කියලා දාගෙන වැඩේ දෙන්න තමයි කියලා. දැන් පේනවනේ වෙන වැඩ. කො මේ රටේ නීතියක් තියෙනවා. අපි නීතියට ගරු කරනවා. හැබැයි උසාවි නියෝගයක්වත් නැතුව හිතුව මතේ ඇවිල්ලා කිසිම හිතේ මෙලෙච්චකමක් නැතුව අර බිල්ඩින් එක කල්ලා දාන මම ගිහින් බලපන් මමත් සංචාරක ව්‍යාපාරයේ හොටෙල් එකක් තියෙන කෙනෙක් අපේ ඇස් වලින් කඳුළු වෙනවා. මේ රටේ සම්පත් මේ රටේ දේපළ වලින්ද පළිගන්නේ? ප්‍රශ්නයක් තිබ්බා නම් අඩුම ගානේ ආණ්ඩුවට තිබුණා ඒ නීතිය මේ නීතිය උසාවියට දාලා අඩුම ගානේ මේක සීල් කරන්න තිබුණා. සීල් කරලා අදාළ කාලේ පරීක්ෂණ පවත්තලා මේ ගැන හොයන්න තිබුණා. හොයලා දැනුවම් කරන්න තිබුණා. එහෙම නැතුව දැන් හෙට මගේ ගෙදරට ඇවිල්ලා මේක කරනවා කිව්වම මම එළියට බහින්න. තව කෙනෙකුගේ දෙයක් එහෙම කරපම එළියට බහින්න. එතකොට මේ රටේ මිනිසුන්ගේ ආරක්ෂාව කොහොමද? මේ ආරක්ෂාව රකින්න ඉන්න මහජන ආරක්ෂක ඇමති යටතේ තියෙන පොලිසිය ගෙනල්ලා මේ විදියට වැඩ කරනවා නම් මේ රටේ මිනිසුන්ට දෙයියන්නේ මේ පිටයි. මේ රටේ ව්‍යාපාරිකයන්ට දෙයියන්නේ මේ පිටයි කියන දේ එකම මට තියෙනවා. ඒකින්ද අපි කියනවා මේ ප්‍රශ්නේ සම්බන්ධව අපි පැහැදිලිවම හොටෙල් සංගමයක් වශයෙන් බලාගෙන ඉන්නවා. අපි මෙතන කියන්නේ කුඩුද ගංජාද හෙරොයින්ද තියෙනවා නම් ඒවා හොයන්න. අපි කියන්නේ හොයන්න කියලා තමයි. අපි ඒවට විරුද්ධ නැහැ. හැබැයි හොයන්නේ බිල්ඩින් වලින් පලියන නෙවෙයි. ඔය බිල්ඩින් මොකද කරන්නේ? ඒකට ඒ තරම් බුද්ධියක් නැති පිරිසක්ද මේ රට පාලනය කරන්නේ? දැන් ඒ වෙච්ච අලාභය කවුද ගෙවන්නේ? ඒක නිසා අපි කියනවා නීතියානුකූල පැත්ත සම්පූර්ණයෙන් මෙතන අඩුම ගානේ 10%ක්වත් ඉෂ්ට කරලා නැහැ. කිසිම නීතියානුකූල පදනමක් නැතුව තමයි මේ වැඩේ කරලා තියෙන්නේ. ඒ නිසා අපි පැහැදිලිවම කියනවා මේක ඉතාමත් හිතාමතා පලිගැනීම් සහගතව කරපු ක්‍රියාවක්. මේක සංචාරක ව්‍යාපාරයට කරපු දැඩි ප්‍රහාරයක්. ඒ නිසා සමස්ත ලංකාවේම හොටෙල් හිමියන්ටත් මම කියනවා මේ වෙලාවේදී අපි සංචාරක ව්‍යාපාරයේ සිටින පිරිසක් වශයෙන් හෙට අනිද්දාට Tamanටත් ඔය අභියෝගය එන්න පුළුවන්. අන්න ඒ වෙලාවට නොබියව කතා කරලා අනිවාර්යෙන් ආවොත් කඩා ඉවත් කරගැනීමේ උසාවි නියෝගය ඉල්ලන්න අනිවාර්යයි. දැන් මං හිතන්නේ මේ වෙලාවේ එදා පළවෙනිදත් ඒ සියලු තොරතුරු කිසි දෙයක් දෙන්නේ නැතුව ප්‍රදර්ශනය කරන්නේ නැතුව කඩාපනින හමුදාවක් වගේ ඇවිල්ලා මේ දේපළ විනාශ කරලා දැම්ම. දැන් මට අහන්න තියෙන ඔය මිනිසුන්ට සතුරුයි කියලා. අර පෞගී කාලේ මෙරට හිටපු ජනාධිපති කෙනෙක් ඇවි. ඒකද ඇත්ත කතාව? කෝටි ගණන් ආදායම හෙව්ව මේ රටට ගෙනල්ලා මේ මිනිස් මේ අධ්‍යක්ෂක මණ්ඩලයේ පෞද්ගලික ධනෙ මේ. එතකොට ඒ ඉන්වෙස්ට් එක කරලා එතන රූම් එකක් දීලා රෙස්ටුරන්ට් එකේ දෙයක් විකුණලා විදේශිකයෙකුට ඒ හොයන ඩොලර එක මේ රටට ගේන්නේ. දැන් මෙතුමලාට තිබුණා මුදල් ටික අරගෙන පිටරටකට ගිහිල්ලා ජොලියේ ජීවත් වෙන්න. හැබැයි මේ ව්‍යාපාරිකෝ මේ රටේ දෙයක් කරන්නේ රටට ආදරය නිසා. හැබැයි ඒ ව්‍යාපාර ප්‍රජාව රැකගන්නේ මේ විදියට නම් ඉතාමත් කනගාටුයි. මේක නම් ක්‍රමවේදය, මේක නම් සංකල්පය. අපිට හරිම කනගාටුයි. ඉදිරියට මේ රටේ ව්‍යාපාරිකෝ බිහි වෙන්නේ ඔය වගේ මැරයෝ බිහි වෙයි. නීතියානුකූල නැති දෙයක් තියෙනවා නම්, අනීතික දෙයක් තියෙනවා නම් ඒකට මේ රටේ නීතියක් තියෙනවා, පොලිසිය තියෙනවා, උසාවිය තියෙනවා, නඩු කියන්න පුළුවන්, නඩුවෙන් වැරදි කරේන්නම් දඬුවම් දෙන්න පුළුවන්, හිරේ දාන්න පුළුවන්.
හැබැයි බිල්ඩින් එක මොකද්ද කරන්නේ? මේ සහගාන අපරාධයක් මේක. එතන ගිහින් බලපුවා. ඒ හින්දා අපි කියනවා මේ සම්බන්ධයෙන් සංචාරක ඇමතුමා, සංචාරක සංවර්ධන අධිකාරිය, එවැගේම වෙරළ සංරක්ෂණ අමාත්‍ය අරුන්දික පෙරහන්දු මැතිතුමා මේ සම්පූර්ණම අදහස ප්‍රකාශන වග කියන්න ඕනේ. මේවා ගැන හොයන්න ඕනේ. ප්‍රශ්නයක් තියෙනවා විසඳන ක්‍රමවේදයක් තියෙනවා. එනිසා අපි ඉල්ලීමක් කරනවා රජයෙන්. සාධාරණයක් විය යුතුයි මෙතන සංචාරක ව්‍යාපාරයේ නියලිච්ච පුජ්‍යලයක් අපේ ව්‍යවසායකයෙක්. ඒ නිසා මේ සඳහා සාධාරණයක් ඉෂ්ට කරනතුරු සංචාරක හෝටල් හිමියන්ගේ සංගමයේ මෙතුමලත් ඉන්නවා එක්ක සිට ගන්නවා කියන කීමෙන් මම මගේ වචන ස්වල්පය අවසන් කරනවා. බොහොම ස්තුතියි.